ඒ අර මානසික ලෙඩා නේද බං අර එන්නේ. ඕක කෑල්ල දාලා ගිහිල්ලා සති දෙකක් විතර වෙනවා. රාම්මු ඒකේ මත්තේ මැරෙනවනේ බං. මම මේ ගෑණි මැරිච්ච මිනිහාගෙන් බිම් බලාන යන්නේ. ඒකනේ බං. නිකන් උඹ දැක්කම අපිටත් එක්ක එපා වෙනවනේ. එහෙම කියන්න එපා බං. මට මේ හිත හදාගන්න බැරුව ඉන්නේ බං. හිත හදාගන්න බෑ. ඇයි බං හිත හදාගන්න බැරි? දැන් කෑල්ල දාලා ගිහිල්ලා දැන් මාසයක් විතර වෙනව නේද බං? දැන් ඒ වෙන කොල්ලෙක් එක්ක යාළුවෙක් උඹ දන්නේ නැද්ද අලුත් සීන් එක? නෑ බං මාත් දැක්ක බං මේ ළඟදී අලුත් කපල් එක. කොහොම චාප කරලා උඹට තාම ලැජ්ජ නෑ නේද? උඹ යාළු වෙන්නේ නැද්ද බං වෙන කෙල්ලෙක් එක්ක? දන්නවා ඔය ඒකේ වෙන කොල්ලෙක් එක්ක යාළුවෙක් කියලා. ඒත් මං කොහොමද හිත හදාගෙන වෙන කෙල්ලෙක්ට ආදරේ කරන්නේ? ඉතින් වෙන කොල්ලෙක්ට ආදරේ කරනවා. ඇයි උඹ ඒක පස්සෙන් යන්නේ? මං වෙන මොනා කරන්නද බං? මට වෙන කෙල්ලෙක්ට ආදරේ කරන්න හිත හදාගන්න බැහැ. දැන් උඹ ඒකේ මත්තෙන් මැරලා බං. මෙලෝ රහක් නෑ බං. උඹට කියලා වැඩක් නෑ බං. ඕක හිත හදාගන්න එන්නේ නෙවෙයි. උඹලා මොන දේ කිව්වත් මට හිත හදාගන්න බෑ බං. මං යනවා බං යන්න. මං ඇත්තට ආදර කෙරු පුද්ගලයෙක් ලස්සන හීන මවා.